ඉතින් ඔයාලා දන්න මේනට වෙළඳ පොලේ තියෙන ස්මාර්ට්ෆෝන් මිල ගොඩක්ම ඉහළ නැගලා තියෙන වෙලාවක දැන් නම් පොඩ්ඩක් සාපේක්ෂව මිල පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. ගිය අවුරුද්දට සාපේක්ෂව පොඩි අඩුවීමක් තියෙනවා. ඉතින් ඒ වුණත් මේ ගොඩක් දෙනෙක් දැන් මේ දී ගන්න යූස් ෆෝන්. ඒ වගේම බ්‍රෑන්ඩ් නිව් ෆෝන් ගොඩ අඩු 100ට ගානකින් අඩුවෙන් තමයි මෙලදී ගන්න. මොකද වෙළඳ පොලේ බ්‍රෑන්ඩ් නිව් ෆෝන් හැම වර්ගෙම වාගන්න නැති නිසා. ඉතින් වෙළඳ පොලේ තියෙනවා තරගකාරී ස්මාර්ට්ෆෝන් බ්‍රෑන්ඩ් අතරින් ඉහළින්ම ඉන්න ෆෝන් එකක් තමයි Samsung සමාගම විසින් නිකුත් කරන A50s කියන මේ ඩිවයිස් එක. ඉතින් මේක ගොඩක්ම ප්‍රීමියම් ලුක් එකක් කියන ෆෝන් එකක්. ඉතින් මේක ගොඩක්ම අඩු මුදලකට මෙලදී ගන්න පුළුවන් මේ දවස්වලට සාපේක්ෂව. ඉතින් මේක 4GB RAM එකක් සහ 128GB ROM එකක් කියන ෆෝන් එකක්. ඉතින් මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් අපි කතා කරමු ඉස්සරහට වීඩියෝ එකේ. එහෙනම් වැඩි කරන්න අපි යමු වීඩියෝ එකට. මේ ෆෝන් එකේ තියෙන බිල්ඩ් ක්වොලිටි ගැන මුලින්ම කතා කරමු. ඉතින් මේ බිල්ඩ් ක්වොලිටි එක ගත්තාම ගොඩක්ම ලස්සන ප්‍රීමියම් ලුක් එකක් එන විදිහට මේකේ කලර්ස් වෙනස් විදිහට තමයි මේ Samsung සමාගම විසින් මේ A50s කියන ඩිවයිස් එක නිකුත් කරලා තියෙන්නේ. ඉතින් මේකේ ගොඩක්ම ග්ලාස් ලුක් එකක් එන විදිහට තමයි මේක බ්ලැක් බෑක් එක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම අපි කතා කරොත් එහෙම මේකේ කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. තව ෆ්ලෑෂර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung logo එක මේක මෙතන තියෙන ලේබල් එක මේක මම ගත්ත ටොප් එකේ මිලදී ගත්ත එකක්. මම ෂොප් එකේ විස්තර ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න. මේක මගේ iPhone 7 Plus එක වගේ තමයි මේක මම මිලදී ගත්තේ iMobile මැදගම. ඉතින් ඒකත් මතක් කරනවා ඒ අතරතුර. ඉතින් අපි මේකේ තව විස්තර කතා කරමු. ඉතින් මේකේ අපිට සයිඩ් එකේ බලා ගන්න පුළුවන් වොලියම් රොකස්, ඒ වගේම මේ පවර් බටන් එක, ඒ වගේම යට පැත්තේ අපිට 3.5 mm headphone jack එක බලා ගන්න පුළුවන්. ඒ වගේම type C port එක බලා ගන්න පුළුවන්. ඒ වගේම second main microphone එක, ඒ වගේම speaker එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි උඩ පැත්තට යමු. උඩ පැත්තේ අපිට noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊටත් එහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් SIM tray එක බලා ගන්න පුළුවන්. මම ඒකේ ලින්ක් එක පෙන්නන්නේ නැහැ. SIM tray එක මේක dual SIM support කරන එක SD card එක දාන්න පුළුවන් මේ ෆෝන් එකට. ඉතින් ඒකින්ද ගැටලුවක් කරගන්න එපා. ඉතින් ඊට පස්සේ අපි ඉස්සරහා පැත්තට යමු ෆෝන් එකේ. ඉතින් මේක ඉස්සරහා පැත්තේ Infinity U setup එකත් එක්කම ඩිස්ප්ලේ එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ ඩිස්ප්ලේ එකේ size එක 6.1 inches ඩිස්ප්ලේ එකක් තියෙනවා මේ ෆෝන් එකේ. ඉතින් මේක සුපර් AMOLED ඩිස්ප්ලේ එකක්. ඉතින් ගොඩාක් හොඳ කලර්ස් බලා ගන්න පුළුවන් වලට මේ ඩිස්ප්ලේ එක ඇතුලේ. ගොඩක්ම ගේමින් වලට කැමති කෙනෙක්ට නම් මේක ගොඩක්ම ප්‍රමාණවත් මේ ෆෝන් එක. ගොඩක් හොඳ කලර්ස් තියෙනවා මේ ඩිස්ප්ලේ එකේ. ඒ වගේම මේකේ fingerprint scan එකේ තියෙන in-display fingerprint එකක් තමයි මේකට support වෙන්නේ. ඉතින් මේ වගේ අපිට fast ෆෝන් එක unlock කරගන්න පුළුවන්. ආරට fingerprint use කර ඒ වගේම face unlock තියෙනවා. ඒ වගේ security option මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඒ වගේම මම කලින් කිව්වා වගේ මේ in-display fingerprint එකක් තියෙන්නේ. පිටින් එන්නේ නැහැ fingerprint එක. අපිට ඒකින්ද මේක display එකේ තමයි fingerprint එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරනවා. ඒ වගේම මේකේ password ඒවා සාමාන්‍ය ෆෝන් එකකදී තියෙනවා. ඉතින් මේක ගොඩක් fast ෆෝන් එකක්. ඒ වගේ මේ කැමරා සෙටප් එක ගැන අපි කතා කරනවා නම් මේක මේන් කැම් එක විදියට අපිට මේ මෙගාපික්සල් 50ක කැම් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම සෙකන්ඩ් කැම් විදියට 16 මෙගාපික්සල් වගේ කැම් දෙකක් තමයි බලා ගන්න පුළුවන්. ඒ වගේම එතකොට තව આવොත් එහෙම ෆ්‍රන්ට් කැම් එකට આવොත් එහෙම අපිට මෙගාපික්සල් 20ක කැම් එකක් බලා ගන්න පුළුවන් ෆ්‍රන්ට් එකේ. ඉතින් ගොඩක් හොඳ ෆොටෝ කැප්චර් කරන්න පුළුවන් හොඳ කැම් එකක් තියෙනවා මේ ෆෝන් එකට. ඉතින් ගොඩක්ම හොඳ ෆෝන් එකක් විදිහට තමයි මේ Samsung A50s එක හඳුන්වන්නේ. මම ඉතින් කෙටියෙන්ම පැහැදිලි කරේ මේකේ තියෙන මේන් දේවල් මොනවද කියලා. ඉතින් මේක ගොඩක් හොඳ ෆෝන් එකක්. අනිවාර්යෙන් ඉරදී ගන්න. මම මතක් කරනවා නැවතත් iMobile මැදගමින් තමයි මම විදිහට ගත්තේ. ඔයාලට කෝරියා කරලා ගෙන්න ගන්නත් පුළුවන්. එයාගේ ඉස්සරහාගෙන බලන්න. ඉතින් අනිවාර්යෙන් ඉස්සරහා බලන්න. ඉතින් මම description එකේ දාන්න යාලා ෆෝන් numbers ඒ වගේ අනිවාර්යෙන් description එකේ දා බලන්න. ඉතින් බලමු මේක මිලදී ගන්නේ කොහොමද කියලා.
ඉතින් මම මේ දාන නම්බර් එක ඔන්න මෙතනින් දිස් වෙනවා තියේ. ඒක අනිවාර්යෙන් මේකට කතා කරන්න. ඉතින් මේකට කතා කරලා ඔයාලට අහන්න පුළුවන් ගොඩක්ම කලින් වීඩියෝ එකේ මේක ඔයාලා බැලුවේ නැත්නම් අනිවාර්යෙන් මගේ කලින් වීඩියෝ එක ඔන්න මම ලින්ක් එක දාලා තියන්න පුළුවන් වුණොත් ඒකෙත් අනිවාර්යෙන් නැත්නම් මගේ channel එකට ගිහලා බලන්න අනිවාර්යෙන් ඒ වීඩියෝ එක. ඉතින් මේකෙන් කපා කරලා කියන්න ඔයාලා ප්‍රොඩක්ට් මාඩුවල මිලදී ගන්න පුළුවන් iMobile මැදගම shop එකෙන් ඔයාලට කොතන ඔයාලා කොහේ ගියත් ලංකාවේ island mobile delivery තියෙනවා ඔයාලගේ. ඉතින් ඔයාලට iPhone වගේම Android phone උත් එතනින් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම phone accessories වගේ දේවල් ගොඩක් එතන මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරනවා. ඉතින් හරි වැඩි කතා නැතුව අද වීඩියෝ එක ගොඩක් දික්ුණේ නැහැ. ඉතින් වෙන දවසක අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඒ වගේ මතක් කරනවා තව පොඩි දෙයක්. මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා පල්ලෙහා තියෙන පුංචි bell icon එක press කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් like කරන්න. මේ වීඩියෝ එක වටිනවා කියලා හිතන යාළුවෙක් ඉන්නවා අනිවාර්යෙන් share කරන්න. මේ වීඩියෝ එක නොදන්න යාළුවන්ට දැනගන්න. ඉතින් ඒක මතක් කරගම ගිහින් ඉන්න වෙන දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් ඉන්න සුබ දවසක්.